My Dialog app එක වෙත ලොග් වෙන්න. Dialog Pay icon එක මත ක්ලික් කරන්න. ඔබගේ ජංගම දුරකථන අංකය ඇතුළත් කරන්න. OTP කේතය ඇතුළත් කර තහවුරු කරන්න. ඔබගේ ජාතික ඇඳුම්පත් අංකය ඇතුළත් කරන්න. ඔබගේ කෙටි නම සහ ඊමේල් ලිපිනය ඇතුළත් කරන්න. අංක 4කින් සමන්විත පින් එකක් සකස් කරගන්න. දැන් ඔබ Dialog Pay සඳහා සාර්ථකව ලියාපදිංචි වී ඇත. ගෙවීම් සිදු කිරීමට ඔබ දැන් සූදානම්. Dialog Pay බැංකු ගිණුමක් සම්බන්ධ කිරීම. ගෙවීම් සඳහා ඔබට ඕනෑම බැංකු ගිණුමක් සම්බන්ධ කළ හැකිය. Link Bank Account මත ක්ලික් කරන්න. අපි ඔබව තහවුරු කරමු. සෙල්ෆි ඡායාරූපයක් ලබා ගන්න. ජාත්‍යන්තර හැඳුනුම්පතේ ඉදිරිපස ඡායාරූපයක් ලබා ගන්න. ජාතික හැඳුනුම්පතේ පසුපස ඡායාරූපයක් ලබා ගන්න. ඊමේල් ලිපිනය ඇතුළත් කරන්න. ඔබගේ බැංකුව තෝරන්න. ඔබගේ බැංකු ගිණුම් අංකය ඇතුළත් කරන්න. ගිණුම් හිමිකරුගේ නම ඇතුළත් කර කන්ටිනියු ක්ලික් කරන්න. බැංකුව විසින් එවූ OTP කේතය ඇතුළත් කරන්න. දැන් ඔබගේ බැංකු ගිණුම සාර්ථක ගෙවීම් ක්‍රමයක් ලෙස සම්බන්ධ කර ඇත. Dialog Pay Savings Account හරහා P2P QR scan කිරීම. Dialog Pay icon එක මත ක්ලික් කරන්න. Dialog Pay පින් අංකය ඇතුළත් කරන්න. Scan QR මත ක්ලික් කරන්න. යැවීමට අවශ්‍ය මුදල ඇතුළත් කරන්න. ඔබගේ කැමති බැංකු ගිණුම තෝරන්න. කන්ටිනියු මත ක්ලික් කරන්න. ගනුදෙනුව තහවුරු කරන්න. ගෙවීම සාර්ථකයි. දැන් ඔබට රිසිට් පත ෂෙයා කළ හැකියි. නොමිලේ ඩයලොග් ඩේටා දිනා ගැනීමේ අවස්ථාව ලබා ගන්න. ඩයලොග් පේ මගින් වැඩිපුර වාසි ලබා ගන්න අදම My Dialog app එක ඩවුන්ලෝඩ් කරන්න. Dialog Pay, Pay and Grow.